Good morning. Vice Chancellor of our university, Dr. Nele Karunaratne. Our orator today, Dr. Pikiri Vandaniya. Senior professors, heads of the departments, and other academic staff of the Faculty of Medical Sciences, senior assistant registrar and a senior assistant bursar of our faculty, and my dear students. On behalf of the faculty, I wish to welcome all of you this morning to the commencement lecture 2014. This is the very first teaching session to the new students of our faculty, and traditionally this lecture is awarded to someone very special. Education, as we all agree, involves something more than mere knowledge, skills, or qualifications like MBBS or BSc. But this something is not easy to describe precisely, and it's still harder to evaluate. Educate a professional in the field of medicine and in allied health sciences is someone who can effectively fulfill the high expectations of the public to solve health-related problems, problems which are very innate to their life. This aspect of education is vital when you leave this faculty. Therefore, the faculty has awarded the honor of delivering the commencement lecture 2014 to a very respected and eminent member of the public who feel the pulse of the people and who will guide you how to provide effective professional leadership as doctors to the public he represents. In other words, how to be a good doctor. And it is my privilege now to introduce to you the orator. He is no other than Dr. P. Kirivandeni, founder and the visionary leader of the Sanasa movement of Sri Lanka, founder chairman of the Sanasa Bank, which serves almost one-third of the population of the island directly or indirectly, a household name to many Sri Lankans who are in need. He is a respected member of the Governing Council of the University of Sri Jayadanpura, and at this stage I must welcome one of our very senior council members, which I just saw in the audience, Dr. Ratnayake. I'm sorry I did not notice your presence, sir. You should be seated in front. He being a very unassuming personality, requested me to introduce him only by his name. But I still consider it's my responsibility to introduce him, keeping the information to the bare minimum. Born in a rural village, Kirivandeni, in Rambukan Electorate in 1941, Podiyappuwami Kirivandeni was educated in Dalivala Central College, primary studies, and graduated from this university in 1965. With social service in his blood, he went and served in his school just after his graduation for 1 year. And having gained the initial experience of social services from Sarvodaya and National Heritage Movements, young Kirivandeni, with his unique vision, founded the Sanasa Movement in 1978 and Sanasa Bank, which he continued to serve for 35 long years. He was also the former chairman of the People's Bank. He was awarded a doctorate from the University of Rune, an expert in rural development by University of Sabaragamu. He is a council member of the World Council of Credit Union Washington, and also serves as a consultant to UNIFAD, Asian Development Bank, Asian Council of Credit Union, and Canadian Cooperative Society. He is also the advisor to His Excellency the President on microfinance.
This is a very, very summarized view of what Dr. Kiruvandani is about. Dear sir, on behalf of the Faculty of Medical Sciences, I sincerely thank you for accepting our invitation, and may I now kindly request you to deliver the commencement lecture 2014 to our graduates. The member of the council, Dr. Ratnayaka, and your professor, your dean of the medical faculties, our great friend, Professor Mohan De Silva, and ladies and gentlemen, I would like to share my experience in my own language. It is better to me explain my own words from my heart. Anyway, this is really honor to me. Why? I never expected to deliver this type of lecture for the medical student and in front of the medical professionals, medical professors, medical lecturers, and all other distinguished guests. Dear friends, as Professor Mohan introduced me, I never expected that, because I am Kiruvandani from Kiruvandani. So I am from very rural area. Mang kemathi ekak kiyanna mage mau me darubukke prashnayak nisa mahacharya Roy Jayawardena mathuma e kale medical college ekage mahacharya wore etuma mage mitre ekke e kale man tarunek widiyata man etumata kiwwa mage mawuge darubukke prashnayak kiyala. එකම එන්නේ කිව්වා ජනරල් හොස්පිටල් එකට ඇතුල් කළා. ડોක්ටර් ගිහින් ප්‍රොෆෙසර් රෝයි ගිහින් අම්මගෙන් අහනවා අම්මේ මොකද්ද මේ වූම් එකේ ප්‍රශ්නේ කියලා. අම්මට තේරෙන්නේ නැහැ මේවා. අම්මා ඇහුවා මොකද්ද වූම් කියලා කියන්නේ. ඊට පස්සේ කිව්වා දරුබොක්ක කියලා. ඔයාගේ පුතා කිව්වයි මේ දරුබොක්කේ ප්‍රශ්නයක් කියලා අම්මට එයා කොහොමද ඕවා දන්නේ කියලා. අම්මා ගත් කට්ටම දුන්න උත්තරේ තමයි මොකද මහත්තයෝ දන්නේ නැත්තේ එයා මාස 9මාරක් මගේ දරු බොක්කේ හිටියා නේද කියලා. ඉතින් ප්‍රොෆෙසර් රෝයි මැරෙනකන් එතුමා හම්බෙන ගානේ කියනවා කිරිවන්දිනියයි ඔයා නම් අම්මගේම පුතා කියලා හිටන්. විහිළු කරා. මම මේ කාරණේ කිව්වේ අපි එච්චර දැනුමක් සොයාගත්තේ නැති ගම්බද මිනිස්සුත් එක්ක ජීවත් වෙච්ච මිනිස්සු. ඒ නිසා මම කල්පනා කෙරුවා මට තේරෙන විදිහට ප්‍රොෆෙසර් මොහන්ගේ අවසර ඇතුව මගේ අත්දැකීම් තමන්නාන්සලට විස්තර කරලා දෙන්න. මං ගැන හඳුන්වා දෙන්න වෙලාවේ මං කියන්නම් තවත් කාරණයක්. මම මේ විශ්වවිද්‍යාලයට ඇතුළුනේ 1962. පිට වුණේ 65. ඒ කාලේ මේක කාන්තාරයක්. අපිට තිබුණේ බාගෙට ඉදිවෙමින් තිබිච්ච සුමංගල ශාලාවයි එහා පැත්තෙන් තිබිච්ච දේශන ශාලා දෙකයි. වෙන කිසි දෙයක් අපිට තිබුණේ නැහැ. තනිකර කාන්තාරය මේ. පරණ ගොඩනැගිලි කීපයක් තිබුණා. ඒක තමයි කාර්යාලය තිබ්බේ පිට්ටනිය වගේ තියෙන මේ ඉඩම මැද. අපිට හරි අමාරු ඉන්න ගහක් නැහැ. ඒ වගේම පිරිමි ළමයි අපි විතරයි හිටියේ. ඒ නිසා මේ ඩ්‍රයි ගතිය තවත් වැඩි. ඉතින් ඒ නිසා අපි බොහොම අමාරුවෙන් මේ ඉගෙනගෙන අපි පිටත් වුණා. මම විශ්වවිද්‍යාලයෙන් පිට වුණාන් පස්සේ දරුවනේ මට තිබුණා පැහැදිලිව විවෘත වෙලා ශේෂ්ත්‍ර තුනක්. එක දේශපාලන. ඒ මොකද මේ විශ්වවිද්‍යාලයේ පළවෙනි අවුරුද්දේම මම හරි ජනප්‍රිය වුණා. මං ජීවිතේට රවුල කපලා තිබුණා විශ්වවිද්‍යාලයට එනකම්. රැග්ගේදී මලකට කාපු රේසර් එකකින් බ්ලේඩ් තලයකින් මගේ රවුල කැපුවා මංගලේ ඉස්සරහ පිට. භාගයයි කැපුවේ.
මා ඉතිරිභාගේ මාස 6ක් 7ක් යනකම් කැපුවේ. ඒ නිසාම මං ජනප්‍රිය වුණා. එහෙනම් පළවෙනි අවුරුද්දේ මම ශිෂ්‍ය සංගමයට තරඟ කළා. තරඟ කරපුවාම මාත්‍යගේ ඉල්ලපු එක්කෙනාට ඡන්ද 200 ගානක් හම්බුනේ. මට 800 ගානක් හම්බුනා. මොකද අර රවුල් භාගේ තියාගැනීමේ ප්‍රතිපල. මම මේකෙන් කියන්නේ තමුන්නාන්සලාට මේ අලුත් තරුණ පිරිසට හරි ලේසි ඕන නම් ඕන දෙයක් කරලා ජනප්‍රිය වෙන්න. ඒකට යන්නේක හොඳද කියන එක අපි කල්පනා කරමු. අපි විශ්වවිද්‍යාලේ ඉන්න කාලේ අපිට තිබිච්ච පහසුකම් නැතුව හරි අපි මේ වැඩ කටයුත්තක් කළා. අපි එළියට යනකොට බොහොම ජනප්‍රියයි මම ඒ කාලේ තිබිච්ච දේශපාලන පක්ෂයක ක්‍රියාකාරී සමාජිකයෙක් විශ්වවිද්‍යාලේ. අපි දේශපාලන කලේ නැහැ විශ්වවිද්‍යාලය ඇතුලේ. අපි සංවාද හරියට තර්ක විතර්ක තමයි කළේ. ඊට පස්සේ මගේ මං ආශ්‍රය කළේ මං කෑගල් දිස්ත්‍රික්කයේ බොහොම ප්‍රසිද්ධ දේශපාලඥ දෙන්නම් මගේ හොඳම හිතවතුන් ආචාර්ය අන්නම් පෙරරා අනිත් පැත්තෙන් පීබීජි කළුගල්. ඕන ජොබ් එකකට යන්න තිබුණා. දේශපාලනට ගන්න මා හුඟක් උනන්දු කෙරුවා. නම් මම එකෙන් මඟ ඇරියා. මට ඕන ජොබ් එකකට යන්න එයා ඉඩ දුන්නා. මගෙන් ආචාර්ය අන්නම් පෙරරා මුදල් ලැබෙති විදිහට ඇහුවා. බැංකුවකට දාලා දෙන්නද එහෙම නැත්නම් ජෙම් සංස්ථාවට මණික් සංස්ථාවට දාලා දෙන්න. මං කාට එකක් අතපාර. මට ඕන කළා මම ඉගෙන උගන්නපු ඉස්කෝලේ මං හරි ආසයි උගන්නන්න කියලා මට කවදා හරි මං ඒ ඉස්කෝලේ උගන්වන්නයි කියලා මං ගුරුපත් වීමක් මට දුන්නා. ඒකත් දුන්නේ කළුගල්ල ඇමතිතුමා. එතුමා කාර් එකේ බොනට් එක උඩේ හාප් ෂීට් එකක් අරන් ඒකේ ලියලා තමයි දුන්නේ මේ රැගෙන එන කිරිවන්දිනේට ඔහු කැමති ඉස්කෝලේකට පත් වීම දෙන්න කියලා. ඒ පාරම ඉස්කෝලේ ගිහින් අවුරුදු 5ක් 6ක් ඉගැන්නුවා. ජීවිතේ ආය මං කවදාකවත් රජ රස්තාවකට යන්නේ නැහැ කියලා අයින් වුණා. ඊළඟ තුන්වෙනි කාරණේ තමයි මට බිස්නස් කරන්න හරියට දන්නවා මම. ඒ කාලේ තිබුණේ ඇඩ්වාන්ස් ලෙවල් HSC කරන කාලේ මගේ අක්කා ගුරුවරියා අක්කා මට බෝඩින් ගාස්තු දෙනවා. මං හිතුවා අක්කා බැඳලත් නැහැ එතකොට පවුනේ දක්කගෙන් සාරයක්වත් ගන්න තියෙන සල්ලි මොකටද මං ගන්නෙ කියලා මං වෙලදාම් කරන්න පටන් ගත්තා. හැමදාම සති අන්තෙට තේකුඩු විකුණනවා කඩයක් ගානෙ ගිහින්. ඉතින් මං තේ පෙට්ටියක් කිලෝ රාත්තල් 50ක් තියෙන ඕක විකුණලාගෙන මට හරියට සල්ලි. ඉතින් මං පන්තියට ආවන් පස්සේ පන්ති හරිම ජනප්‍රියයි. කෙල්ලන්ට ටොපි අරන් දෙනවා, ලේන්සු අරන් දෙනවා, ඕන තරම් මට සල්ලි. ඉතින් ඔහොම චරිතයක් තමයි මගේ චරිතය. ඒ නිසා මේ ජීවිතේ අපිට වයසට ගියන් පස්සේ මං වයසයි කියලා කියන්නේ නැහැ. ඔයයි කියන ඇති වයසයි කියලා මට. මේ ජීවිතේ ගිය ඒ වයසට ආවන් පස්සේ මේරුවන් පස්සේ අපිට යමක් ආවර්ජනා කරන්න පුළුවන් නම් ඒක තමයි අපි ජීවත් වුණයි කියලා කියන්නේ. මං හිතන්නේ ඒ අනුව මං ජීවත් වුණා. අදත් මම හොඳින් ජීවත් වෙනවා. ඔබ හැමදෙනාම ඇවිදින් ඉන්නේ වැදගත් අධ්‍යාපනයකට. අධ්‍යාපනයේ අවස්ථා තුනක් අපිට තියෙනවා. එක අවස්ථාවක් තමයි ප්‍රාථමික අධ්‍යාපනය. ඒක මානව අයිතිවාසිකම. අපි සෝනක යන කාලේ තිබ්බ මට මතක නැහැ ડોક્ટર අපේ වයිස් චාන්සලර්තුමාට මතකද කියලා, ડોક્ટર රත්නායකට මතකද, ප්‍රොෆෙසර් මාන්ට මතකද? අපේ කාලේ තිබුණා ගම්වල නඩු දාන මහත්තයා කියලා කෙනෙක් හිටියා. ළමයි ඉස්කෝලේ යව්වේ නැත්තම් දෙමව්පියන්ට නඩු දානවා. එහෙම කාලයක් තිබුණා. මොකද අධ්‍යාපනයේ දීනු කරන්න මේ රට. අද එක්සත් ජාතීන්ගේ සම්මේලනයේ මානව අයිතිවාසිකමක් තමයි දරුවන්ට අනිවාර්ය අධ්‍යාපනය ලබා දීම. ඒ වෙනුවෙන් විශාල වශයෙන් හැම රටක්ම වියදම් කරන්න ඕන. ඒක නිසායි අද දරුවන්ට නොමිලේ පොත් හම්බ වෙනවා. නොමිලේ ඇඳුම් හම්බ වෙනවා. ඒවට විශාල මුදලක් රජයෙන් වියදම් කරනවා. එහෙම වියදම් කරලා ප්‍රාථමික අධ්‍යාපනය මං හිතන්නේ 6 නැත්නම් 8 ડોક્ટર රත්නායක මට මතක නැහැ 6 වෙනි ශ්‍රේණිය. 6 වෙනි ශ්‍රේණිය දක්වා අනිවාර්යයෙන් දරුවන්ට අධ්‍යාපනය දිය යුතු ඕනම රටක. එක්සත් ජාතීන්ගේ සම්මේලනයේ සමාජික වෙන ඕනම රටක්. ඒ අනුව ඔබ හැම දෙනාටම
පුංචි කාලේ ඉඳලා රජයේ මැදිහත් වීමෙන් අධ්‍යාපනය ලැබුණා. දෙවෙනි අවස්ථාවෙන්නේ ද්විතීයි අධ්‍යාපනය නැත්නම් උසස් අධ්‍යාපනය. ද්විතීයි අධ්‍යාපනයට එනකොට ඒත් ඒ වගේ සියලුම පහසුකම් දෙනවා. දැන් වැඩි එදා නැහැ. මගේ දිස්ත්‍රික්කේ විද්‍යාව උගන්වපු පාසල් තිබුණේ තුනයි අපි ඉස්කෝලේ යන කාලේ. පාසල් තුනයි මුළු දිස්ත්‍රික්කෙම තිබුණේ. අපිට විද්‍යාව කියන එක මං හිතන්නේ මහ විශාල ලොකු දෙයක්. ඉංග්‍රීසි ටිකක් ඉගෙන ගන්න ගුරුවරයෙක් නැහැ අපේ ඉස්කෝලේ. ඒතර එහෙව් යුගයේ ඒ අධ්‍යාපනයත් කෙසේ හෝ අපි ලැබුවා. අපි ජපානයේට විතරයි දෙවෙනි උනේ. දැන් නම් අපිට අපි හා සමානම අනෙක් රටවල් තියෙනවා. අපි දෙවෙනි උනේ ජපානයේට විතරයි. අපි ඉහළම මට්ටමක අධ්‍යාපනය තිබුණා. දැන් තුන්වෙනි අධ්‍යාපනය තමයි විශ්වවිද්‍යාල අධ්‍යාපනය. ඔබ හැම ඒ පියවරල් දෙකක් සම්පූර්ණ කරලා තුන්වෙනි අවස්ථාවට දැන් ඇවිදින් සිටින්න. මේ අධ්‍යාපනය ගැන වචනයක් දෙයක් මම හිතන්නේ අපි කතා කරුවොත් හොඳයි. ප්‍රොෆෙසර් මුහාණ්ඩි සිල්ලමැත්තුමත් මතක් කරව තමුන්නාන්සේට අධ්‍යාපනය ගැන. අධ්‍යාපනය කියන්නේ බුද්ධියයි දැනුමයි අතර අභ්‍යාසය. හැම දරුවෙක්ම හැම මිනිස්සෙක්ම බුද්ධිමත්. හැබැයි කියන්නේ ලොවින් එකෙක් එක් දෙයකට වෙයි සමත. ප්‍රවීණත්වය ලබන්න පුළුවන් එක විශ්යකට, එක දෙයකට. ඔහු ලෝකේම ප්‍රබලෙක් බවට පත් වෙනවා. හැමෝටම බුද්ධිය තියෙනවා. මේ බුද්ධිය ගැන තවත් අමගේ අත්දැකීමක් කියන්න මිත්‍රවරුනි. පෙමදාස මහත්මයා අගමැති කාලේ නිවාස දසලක්ෂේ වැඩසටහන කියලා වැඩසටහනක් පටන් ගත්තා. අපි සනසේ යම් යම් වැඩ බාර ගත්තා. 500 ගම කියලා ගමක මම බාරගත්තේ සූර්ය කෝෂ අඳුන්වලා දීලා මිනිසුන්ට ලයිට් ලබලා දෙන්න. අපි යනවා නිකවැරටියේ ඉඳලා වාරේපොළේ ඉඳලා නිකවැරටියට. යනකොට අපිට හරි තදියම යන්න ඕන. වාහනේටියේ එක මහත්මයෙක් කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයේ උපාධිධාරී, අනෙක් එක්කෙනා ශ්‍රී ලංකා විශ්වවිද්‍යාලයේ උපාධිධාරී හා පරිපාලන විභාගයේ පාස් වෙච්ච පරිපාලනධාරී, අනිත් තුන්දෙනා මමත් ඇතුළු උපාධිධාරී. අපි පස් දෙනාට යනවා තදියම අපි යන්න යනවා. බර කරත්තයක් ගුරුණු දෙන්නේ බැඳපු කරත්තයක් පොල් අතු පටවාගෙන පාරේ යනවා. ඕන් ගැහුවා ගැහුවා අයින් කරන්නේ නැහැ. අපේ ඩ්‍රයිවර් පණ්ඩිතයා මිනිහා රෝන් සයිඩ් දාලා ඇහුවා කරත්තේ ගොන්නු කී දෙනාද, කරත්තේ කිව්වේ නැහැ ගොන්නු කී දෙනාද කියලා ඇහුවා. කරත්ත කාර්ය කිසි ප්‍රශ්නයක් නැතුව මහත්තයා ජිප් එකේද කියලා ඇහුවා. මේ මේක ඔබතුමාලාට කියන්නේ බුද්ධිය ගැන. අය වෙන වැඩි වෙලාවක් ගියේ නැහැ. අරයා කිව්වා ගොන්නු කී දෙනාද කියලා, මේ ඇහුවා ජිප් එකේද කියලා. අපි විනාඩි 10ක් යනකම් යනවා එක්කෙනෙක් කතා නැහැ. කේම්බ්‍රිජ් යුනිවර්සිටි කාර්යාල ඩිම්, පරිපාලන ධාරයේ අමාත්‍යාංශයේ ලේකම් ඩිම්, මම හිනා වෙනවා. තව සිද්ධියක් ඔබට කියන්නම් බුද්ධිය ගැන. කොළිනාර සිල්වා මහත්මයා ඇවිලි ඇමති. ඩොරික් ද සූසා මහත්මයා ලේකම්. මේ කාලේ තමයි මේ සුළු අපනාම නයන භෝග කියලා ඒ කරාපු නැටි අරවා මෙයන් පුරන්න ක්‍රමය හැදුවා. මේකට ඉල්ලුම් පත්‍රයක් හදනවා සහනාධාර දෙන්න ගොවීන්ට. දැන් මේක ටෙස්ට් කරන්න ඕන. හිටියෙත් යම ඒ දෙපාර්තමේන්තුවත් භාවයක් කෙනත් PhD කාරේ නම කියන්න වටින්නේ. එතුමා ෆෝම් එකක් හදලා මට කතා කරලා කිරි අපි යන්ද මේක ටෙස්ට් කරන්න මිනිසුන්ට දීලා මේක පුරවන්න. අපි යනවා. කිතුල් බටහෙන් කන්ද කියලා ගමක් තියෙන කඳු කරේ යටියන්තොට කෑගල්ලේ. අපි ඔකට ගිහින් ලොවියෝ ටික එකතු කරන දැන් ෆෝරම් එක දෙනවා පුරවන්න ආකෘතිපත්. පුරවගෙන යනකොට මේ ග්‍රාම සංගම සමිතියට සභාපති යාලිමු ජයතුංග කියලා කියන්නේ යාට මුල් අකුරු යාලිමු. මෙයා නැගහිර බැලුවොත් පේන්නේ බටහිර. ඒතොට තේරෙනවා නේ ඇහි හැටි හැටි. ඉතින් මෙයා තමයි මේ පෝරම ටික තේරම් බෙදලා දුන්නා.
බෙදලා දීලා මේක පුරවාගෙන යනකොට එක තරුණයෙක් අහනවා මාමේ කියලා හයියෙන් කෑ ගහලා බේ මේක පුරෝණේ හැටි කියා දීපන් කියලා ඊට පස්සේ මාමා කියනවා කොල්ලෝ කියාපන් මොකද්ද කියලා මට පේන්නේ නැහැ කියලා මෙයා කියනවා ඉද මේ ස්වභාවය කඳු සහිතද බෑවුම් සහිතද ඔක පුරවාපන් බේ මේ විදියට මුල් බිමේ ඉඳලා පල්ලෙහා ඉඳලා බලනකොට කඳු සහිතයි උඩට ගිහින් බලනකොට බෑවුම් සහිතයි දැන් අරක පෝරම හදපු ආචාර්යතුමා මාධ්‍ය බලනවා මම ජයතුංග අයියා දිහා බලනවා බුද්ධිය එඳා තමුන්නාන්තරත් මං හිතන්නේ මහා විශාල බුද්ධිමත් විශ්වවිද්‍යාලයට සුසුකන් ලබන පිරිසෙන් වෛද්‍ය විද්‍යාලයට නැත්නම් වෛද්‍යාංශයට තේරෙන ඉතාම සීමිත පිරිසක් දැන් ඉසට් කොයි ලකුණු ආපු ගාම්ම දැන් ඔය කට්ටිය හුඟා වෙනස් වෙනවා ඇයි ඔයා තීරණය කරන අපි තමයි ශ්‍රී ලංකාව විතරන්නේ තුන් ලෝකෙම ඉන්න බුද්ධිමත්තු කියලා තමන්ගේ පෞරුෂය වෙනස් වෙනවා. ගමේ මිනිස්සුත් කියන්න පටන් ගන්නවා ඊරිසියාවට හරි ආසාවට හරි දැන් ඔහෙලක් ගෙදරත් අනාගතේ දොස්තර මහත්තයෙක් නෝනෙක් ඉන්නව නේද කියලා අර බජාත් ගෙදර වගේ එහෙමත් කියන්න පටන් ගන්නවා. සම්පූර්ණයෙන් පෞරුෂය අලුත් ජීවියක් ලබනවා. ලබාගෙන තමයි අද මේ මෙඩිකල් කොලෙජ් එකට ඇතුල් වෙලා තියෙන්නේ වෛද්‍යාංශය. මං හිතන්නේ ඔය කට්ටිය ඔළුව එහෙම නරක් වෙලා නැතුව ඇති. මොකද තමන්ම තමන් ගැන අධිතක්සේරුවක් කරගන්න. එනිසා බුද්ධිමතෙක් එහෙම කරන්නේ නැහැ. බුද්ධිය දැනුමත් එක්ක සංකලනය කරගන්න. අද කිය වර්තමාන සමාජයේ කිසි දෙයක් නෙමෙයි බලය කියන්නේ knowledge is power. දැනුම තමයි බලය. සල්ලි නෙමෙයි සල්ලි තමයි රජ කරන්නේ මසල්ස් තමයි රජ කරන්නේ ගණන්කාරකම් නමුත් අවසානයේදී දැනුමත් එක්ක උන්ට ජය ගන්නට බෑ ඒ නිසා මං හිතන්නේ හොඳ වෙලාව මේ විශ්වවිද්‍යාල අධ්‍යාපනයේ තමන්නාන්සේ ඇතුල් වෙන මේ වෙලාවේ ඇතුල් වෙච්ච මේ වෙලාවේ මේ අධ්‍යාපනය ගැන යමක් ගැඹුරට හිතුවොත් හොඳයි කියලා හිතෙනවා අධ්‍යාපනය සාර්ථක කරන්න කාරණ තුනක් සම්පූර්ණ වෙන්න ඕන එකක් තමයි ජීවත් වෙන පරිසරය දැන් මගේ පරිසරය බොහොම අමාරුවෙන් තමයි මම මේ තත්ත්වයට ආවේ තමයි ඒ කාලේ මට ලංකාවේ සම්මත ලොකු ඉස්කෝලේකට යන්න පුළුවන් වුණා නම් අද තමයි මම ලංකාවේ නැහැ මම ඒක ලෝක බැංකුවේ ඒක UN එකේ මොකක් හරි එක කාට හරි පන්දමක් අල්ලලා යන්න පුළුවන්කම තිබුණා පන්දම් නැති යන්න බෑ ආලෝකේ ලැබෙන ලොකු පන්දමකුත් තියෙන්න ඕන. ඉතින් මේ පරිසරයයි ඊළඟට අපිට වැදගත් වෙනවා අපි මේ தත්ත්වයට එන්න පෙර පිං කරලා තියෙන්න ඕන. මනුස්ස ආත්මයක් ලබන්න හරි අමාරුයි කියලා අර කතාවක් තියෙනවා පොට්ට ඉදිබුවෙක් අහස බල නැහැටි. ඒක සිඹුතු ඒ වගේ අමාරු දෙයක් මේක මේ එඳා පෙර පිං කර බව තියෙන. එඳා ඔය මේ දරුවෝ ටික මේ ඉන්න වෛශාන්තුම ඇතුළු සියලු දෙනාම පිංවන්තයෝ. පෙර කරන ලද සංසාරගත පිංවන්තයෝ. නැත්තම් මේ රටේ මේ தත්ත්වයට හැමෝටම එඳ බෑ. දෙවෙනි තුන්වෙනි කාරණේ තමයි පෙර ආත්ම භවවලදී කරන ලද දේවල් තමන්ගේ ආත්මයත් එක්ක ඉදිරියට එන දෙමාපියෝ දෙන්නගෙන් ඒ තමන්ට ඒවා ලැබෙන ස්වභාවයක් තියෙන්න ඕන. මේකට කියනවා ආර්ය කියලා. හොඳ ආර්ය කියලා කියන්නේ ඔය කට්ටිය හොඳ ආර්ය කට්ටිය. ඒ කියන්නේ මේ බොයිල චිකන් නෙමෙයි. හොඳ ආර්ය කට්ටිය. එතකොට එහෙම කාරණා තුනක් සම්පූර්ණ වෙච්ච දරුවෙකුට තමයි පුද්ගලයෙකුට තමයි තමන්ගේ පෞරුෂය අවදි වෙන්නේ තමන්ගේ පර්සනලිටි රීඑවර්කනින් යුවර් පර්සනලිටි ඔබගේ පර්සනලිටි අවදි වෙන්නේ එතකොටයි කල්පනා කරන්න
ඔබට නොමිලේ අධ්‍යාපනය ලැබුණා අවශ්‍ය අධ්‍යාපනය දෙන්න සියලු පහසුකම් රජයෙන් දුන්නා රජයට දුප්පත් මිනිස්සු බදු දුන්නා ඒ කහට එක වන්න බොන මිනිස්සුන්ට බදු දෙනවා මේ බදු සේරකින්ම තමයි ඔබ මේ පරිසරයේ වෛද්‍ය ශිෂ්‍යෙක් බවට පත් වෙන්නේ මේක තනියම කරනවා නම් කොච්චර මුදලක් කොහෙද මේ ලෝකේ මෙහෙම නිදහස් අධ්‍යාපනයක් තියෙන්නේ පොඩි දරුවගේ ඉඳලා පශ්චාත් උපාධි ලබන කම් අඛණ්ඩව රජයේ වගකීම් බාරගත්ත රජයන් මේ මේ කලාපයේ හෝ ලෝකේ බොහොම අඩුයි එහෙමනම් ඔබට හොඳ පරිසරයක් තියෙනවා මේ තුල මේ කාරණා තුනත් එක්ක ජීවත් වෙන ඔබ ඊළඟට අධ්‍යාපනය මොකද්ද කරගන්න ඕනද තමන්ගේ දැනුම වැඩි කරගන්නට ඒ දැනුමත් එක්ක තමන් හා තමන්ගේ පරිසරය හා ලෝකය පිළිබඳ ඇටිටියුඩ් ආකල්ප වැඩි දියුණු කරගන්නවා යහපත් ආකල්ප ඇති කරගන්නවා ඒ ආකල්පත් එක්ක කෞසල්‍ය තමන්ගේ හැකියාව කුසලතාවය යමක් කරන්න තියෙන නිපුණත්වය යමක් කිරීමේ පරිපූර්ණත්වය තමන් ලබා ගත යුතුයි එතන මේ කාරණා තුන අර කියන කාරණා තුනත් එක්ක සම්පූර්ණ වෙච්චාම තමන්ගේ අධ්‍යාපනය සාර්ථක කරගන්න පුළුවන්. අන්න ඒකට දොර ඇරිච්ච ඒකට අවස්ථාව ලබාගත් පිරිසක් තමයි ඔබ හැම දෙනාම. මේ අධ්‍යාපනය නොඑක් දේවල් නොඑකයි කියනවා. මේ ළඟදි මම අවුරුදු 35ක් තිස්සේ මහන්සි ආරම් පුංචි වැඩක ආරම්භයක් පටන් ගත්තා. මොකද මාත් විශ්වවිද්‍යාලයක් හැදුවා. පසුගිය 26 වෙනිදා තමයි අපිට බලපත්‍ර ලැබුණේ විශ්වවිද්‍යාල මට්ටමේ උපාධි නිකුත් කිරීමේ බලපත්‍රය ලැබුණා අපිට. මේ ලැබෙන වෙලාවේ මම එතන හිටපු අපේ කතිකාචාර්යතුමන්ට මහාචාර්යතුමන්ට මම මතක් කළා අපි මේකේ ගහමු බෝඩ් ටිකක් මේ කැම්පස් එකේ අක්කර 50ක් ලස්සන මේකේ නාම පොරටයක් ගහමු එකේ පාට කියලා. අපි ඉන්ටර්නෙට් එකට ගිහින් අධ්‍යාපනය ගැන තියෙන එක එක්කෙනා කියපු දේවල් හොයාගත්තා. හොයාගෙන අපි ගැහුවා ටිකක්. එයින් කීපයක් මම තමන්නාන්සලට මතක් කරනවා. මොකද්ද මේ අධ්‍යාපනය? ක්‍රිස්තුපූර්ව 6 වෙනි සියවසේ ලෝකේ දාර්ශනිකයන් බිහි වෙච්ච වර්ෂය. අපේ බුදුන් වහන්සේ පහළ වුණේ ක්‍රිස්තුපූර්ව 6 වෙනි සියවසේ. මේ ආසියාවේ ග්‍රීසියේ මධ්‍යධරණී රටවල් ග්‍රීසියෙත් පටන් බිහි වුණා විවිධ දාර්ශනිකයෝ. මම හිතන්නේ ඔබ හැම දෙනාගේම වෛද්‍ය විද්‍යාවේ පියා බිහි වුණේ ග්‍රීසිය කියලායි මගේ අවබෝධය තියෙන්නේ. ඊට සමකාලීනව නොඑක් අය බිහි වුණා. ඒ බිහි වෙච්ච අතරේ බොහොම ජනප්‍රිය 3 දෙනෙක් ඉන්නවා. එක්කෙනේ සොක්‍රටිස්, අනෙක් එක්කෙනා ඇරිස්ටෝටල්, අනෙක් එක්කෙනා ප්ලේටෝ. මේ 3 දෙනාම අධ්‍යාපනය ගැන නොඑක් කරුණු කියනවා. ඇරිස්ටෝටල් කියන අධ්‍යාපනය ගැන අධ්‍යාපනයේ මූලය හරිම නීරසයි. හැබැයි ඵලය අතිශයින් මිහිරි. ඒක ඇත්ත. අපි ඉස්කෝලේ යන කාලේ පුංචි කාලේ ඒවල් කෝටු නාරන්සිය බලාතු කිතුල් පොල් ඉරටු වැල් කහ බිලියාතු මගේ ඇත් දෙකටවත් තේින්නේපා. ඕවා දාලා තමයි අපිට උගන්වන්නේ ගහනවා කොනිතික. මට අද වගේ මතකයි මගේ ගුරුවරේ ලාඩප්පා ලීයකින් මට ගැහුවා. ලීය දෙකට කැඩුනා මං ඒත් අඬන්නේ නැහැ. තවත් කේන්චි කැඩිච්ච ලීයකින් ගැහුවා මං අඬන්නේ නැති හින්දා. එහෙමයි අපිට ඒ කාලේ ඉගෙන ගන්න තිබුණේ. අද පොඩි දරුව ඇදගෙන යන්නේ ඉස්කෝලේ. ලොකු ඉස්කෝලවලට උදේ පාන්දර ඉස්කෝලේ යවනවා නෙමෙයි. දෙමව්පිය ඇදගෙන යන්නේ පොඩි එකට පුදුම නීරසයි. ඉස්කෝලේ යනවායි කියන්නේ අම්මලා දන්නවා එතන ඉන්න පොඩි හරිම අමාරුයි. නමුත් ඔය අවස්ථා දෙක පැනලා ප්‍රාථමික අවස්ථාවත් පැනනයින් පස්සේ ද්විතීයික අවස්ථාවත් පැනනයින් පස්සේ විශ්වවිද්‍යාලයට එනකොට තමයි ඔයාගේ අධ්‍යාපනයේ රසය විඳින්නට පටන් ගන්න. යලි යලි හපහපා රස විඳින්නට පටන් ගන්න. ඒ නිසා ඇරිස්ටෝටල් කියන්නේ ඵලය පැණි රසයි මුල නී රසයි කියලා. දැන් ඔබ හැමදෙනා එන්ට වෙලා ඉන්නේ පැණි රස කන්න පුළුවන් වෙලාව. හැබැයි පරිස්සම් වෙන්න
ඔබට පැණි රස බෙදා දෙන්නේ ඔබතුමාලගේ මහාචාර්යවරු ලෙක්චරර්ස්. ඒ වගේම මෙයාට උදව් කරන අයියලා අක්කලා. අපි අහලා තියෙනවා කතිකාචාර්යතුමන්ලා මහාචාර්යවරු දෙනවා ලෙක්චර්ස් දේශන කරන. අයියලා අක්කලා දෙනවා කුප්පි. කුප්පි දෙනවා. අපි තිස්විද්‍යායන් කාලේ අපිටත් ඒ කාලේ කුප්පි කියන කතාවක් තිබුණ නැහැ. අපිත් අපේ වැඩිහිටි අයියලාගෙන් ඉගෙන ගත්තා. හැබැයි ඒ ඉගෙන ඒ කුප්පි වල තියෙනවා හරි බරපතලයි. හරි කුප්පියක් අහුනොත් හරි විශ්වවිද්‍යාලට හොඳයි. Tamanටත් හොඳයි. වැරදි කුප්පියක් එම බීවොත් ඔබත් ඉවරයි විශ්වවිද්‍යාලෙත් ඉවරයි. දැන් කුප්පි තෝරනකොට පරිස්සම් වෙන්න. ඉතින් මේ විදිහට තමයි තමන්ගේ රසවත් බව අධ්‍යාපනයේ රැකගන්න අපි උනන්දු වෙන්න ඕන. ඇරිස්ටෝටල් කියන්නේ එහෙම. ඊළඟට මේ සොක්‍රටිස් කියනවා ඔබ හැමදාම පඬිතෙක් කියලා හිතුවොත් ඔබ දන්නවයි කියලා හිතුවොත් ඔබට කවදාකවත් දැනුම ලබා ගන්න බෑ. සැබෑ දැනුමක් ලබා ගන්නේ මං දන්නේ ටිකයි නැත්නම් මං දන්නේ නෑයි කියලා තීරණය කරන මනුස්සයට පමණයි. මං දන්නවයි කියලා තීරණය කරන මනුස්සයට ආයේ දැනගන්න දෙයක් නෑ කියලා සොක්‍රටිස් කියනවා. මේ නූතන යුරෝපයේ දීනුවේ පියවරුන් විදිහට සලකන්නේ මේ චින්තකයෝ. ඔය කුරුස යුද්ධය කියලා තිබුණා 30 අවුරුදු යුද්ධයක් මේ යුරෝපයයි මේ ඉස්ලාම් ලෝකය අතර යුද්ධයක් තිබුණා. අපේ 30 අවුරුදු යුද්ධෙට සමාන එකක් ඒක සුද්ධ යුද්ධ කියන. ඒකට ගිය මිනිස්සු සේර මධ්‍යධරණී නගරයේ ප්‍රදේශයට ඒ මිනිස්සු උස්සන් ආපු සිද්ධාන්ත ඔය ඇතැන්සේ එහෙම නැත්නම් ස්පාටකස් නගරයේ තිබිච්ච යම් දේවල්. ඒනම් තමයි යුරෝපයේ ගොඩනගන්නේ පුනර්ජීවනය රිනෙසාන් කියලා පටන් ගන්නවා යුරෝපයේ එකෙන්. ඒකෙන් පස්සේ තමයි ඔය වෛද්‍ය විද්‍යාව සේරම ප්‍රචලිත වෙන්න පටන් ගත්තේ. ඒ නිසා සොක්‍රටිස් කියපු දේ අධ්‍යාපනඥයෝ පිළිගත්තා. අපි දන්නේ ටිකයි. බුදුහාඳුර කියලා තියෙනවා කැලේට ගිහින් මුළු කැලෙන් කඩද මේ කොළ මිටක් කඩලා ආනන්දහාඳුරන්ට දීලා කියලා තියෙනවා. ආනන්ද මගේ අතේ තියෙන කොළද වැඩි කැලේ තියෙන කොළද වැඩි කියලා. ආනන්දහාඳුර කියනවා භාග්‍යතුන් වහන්සේ ඔබ වහන්සේගේ අතේ තියෙන කොළ ටිකයි නේ. කැලේ තියෙන කොළ වැඩි නේ. ඒකිනුත් පෙන්වන්නේ දන්නේ ටිකයි දැනගන්න හුඟක් දේවල් තියෙනවායි කියලා. දන්නේ ටිකයි දැනගන්න හුඟක් දේවල් තියෙනවා. ප්ලේටෝ කියනවා අධ්‍යාපනය ගැන අධ්‍යාපනය කියන්නේ මිනිස්සුන්ගේ මනස පුරවලා ඒක තනින් තැනට ගෙනියන වාහකයක් නෙවෙයි. දැන් මදුරුව වාහකෙක් නේ. ඌ විස බීජ බඩේ පුරවගෙන හැම තැනටම අරන්ගින් බෙදනවනේ ඌ. ඒකක් නෙවෙයි අධ්‍යාපනය කියන්නේ. ලබාගත් දැනුම බෙදන එක නෙවෙයි. ඊට වඩා දෙයක් කරනවා. මනස කියලා කියන්නේ ගිනි දල්වන්න පුළුවන් තැන. ඒ කියන්නේ අපි කියන්නේ මගේ ඔළුව ගිනි අරන් කියලා. ඔළුව මිනිස්සු කියන මගේ මොකුත් කරගන්න බෑ මේ වෙලාවේ මගේ ඔළුව ගිනි අරන්. ඔළුවට ගිනි තියන්න පුළුවන්. ඒකෙන් විශාල ආලෝකයක් දල්වන්න පුළුවන් කියලා තමයි ප්ලේටෝ කියන්නේ. මේ තුන් දෙනා ඉතිහාසයේ ඉතාම වැදගත් චින්තකයෝ තුන් දෙනෙක්. ඊට පස්සේ මෑත යුගයේ හිටපු මහත්මා ගාන්ධි කියන්නේ හොඳට මතක තියාගන්න. අපි සියලු දෙනාම හෙට මිය යනවායි කියලා හිතන්න. හැබැයි ඔබට සදාකාලිකව ඉන්න ඕන නම් ඔබ ඉගෙන ගන්න. ඔබ මිය ගියත් ඔබ මැරෙන්නේ නැහැ. ඔබ සදාකාලිකයි. ඔබ බුද්ධිමතෙක් දැනුම ලෝකෙට දුන්න කෙනෙක්. ඒ දැනුම පරම්පරාවෙන් පරම්පරාවට ගෙනියන්න පුළුවන්. මහත්මා ගාන්ධි කියන. මාටින් ලූතර් කිං වෙඩි කාලා මැරිච්ච එකනේ මං. මෙතුමා කියන්නේ අධ්‍යාපනය කියලා කියන්නේ දැනුමයි යහපත් චර්යාවයි. ඒ දෙක එකතු වුණාද ඔහු අධ්‍යාපනඥයෙක්. දැනුම තිබුණට වැඩක් නැහැ. ඔහුගේ ආධ්‍යාත්මේ පිරිහිලාන. ඔහුට චරිතයක් නැත්තම් වැඩක් නැහැ කියලා තමයි මාටින් ලූතර් කිං කියන්නේ. හොඳ සින්දුවක් තියෙනවා මතක තියාන්න වී ෂැල් ඕවර්කම් කියලා. හොඳ සින්දුවක් තියෙනවා. එතුමායි සින්දුව කිව්වේ
කලුව ජාතියන්ගේ විමුක්තිය වෙනුවෙන් සටන් කරපු වෙඩි කාලා මැරිච්ච මිනිස්සෙන් මාටින් ලූතර් කින්. අද ඉන්න ඔබාමා කළු මිනිස්සෙක් අද ජනාධිපති වෙලා තියෙන්නේ මාටින් ලූතර් කින්ලා වගේ හදවිය කරපු සටන්වල ප්‍රතිඵල. ඊළඟට මේ මෑතකදී අපෙන් සදහට වියෝවෙච්ච නෙල්සන් මැන්ඩෙලා අප්‍රිකානු මහද්වීපයේම දාර්ශනිකව දේශපාලන නායකත්වයක් දුන්න නෙල්සන් මැන්ඩෙලා. එතුමා කියන්නේ අධ්‍යාපනය ලෝකයේ තියෙන ප්‍රබලම ආයුධය තමයි සමාජය වෙනස් කරන්න අධ්‍යාපනය. ලෝකයක් වෙනස් කරන්න තියෙන එකම ශක්තිමත් ආයුධය මෝහත්ච්ච ආයුධය තමයි අධ්‍යාපනය. සද්ධ්‍යාපනයේ තියෙන මිනිස්සෙකුට වෙනස් කරන්න පුළුවන් ලෝකෙ. මේ විදිහටයි එක එක අධ්‍යාපනයේ නියෝ අධ්‍යාපනඥය විදිහට කතා කරන්නේ. මෙතනනේ වැඩි හරින වැඩි දෙනෙක් අපේ රටේ බෞද්ධ. අපි බුද්ධාගමෙන් පෝෂණය වෙච්ච මිනිස්සු. ඒවා කතා කරන්න අපිට අයිතිය තියෙන පිම්බිම කපින්නේ විද්‍යෝදී. අද ජපුර. මේ පිම්බිමේ ඉන්න අපිට බුදුන් වහන්සේ දුන්න දේ තමයි ප්‍රඥාව කේන්ද්‍ර කරගෙන කරන හැම දෙයක් අධ්‍යාපනය. කරුණු තුනක් දුන්නා. එකක් ඔබේ විනය. ඔබේ හික්මීම. ඒ විනයානුකූල ඔබ අරමුණු ගත වීම හා දැහැන් ගත වීම. සමාධිය කියන්නේ ඒක. ඊට පස්සේ ඒක පුබුදවන්න නම් ඔබේ ප්‍රඥා ලෝකය ඔබේ බුද්ධිය අවදි කරන්න ඕන, බුද්ධ ආලෝකමත් කරන්න. සීල, සමාධි, ප්‍රඥා. අධ්‍යාපනය කියලා කියන්නේ හික්මීමත්, දැහැන්ගත වීමත්, ප්‍රඥාව අවදි කිරීමත් කියන ත්‍රිත්ව ක්‍රියාකාරීත්වයෙන් ලැබෙන ප්‍රතිඵලය තමයි අධ්‍යාපනය. හැබැයි ඒක සමන්ගේ සම්පූර්ණ ගැලවීම සඳහා, ලිබරේෂන් සඳහා අවශ්‍ය වෙච්ච දෙයක්. මෙන්න මේ කාරණය අනුව යුරෝපයේ අධ්‍යාපනය, අපි මෙහෙවන යුරෝපා දර්ශනය අධ්‍යාපනය හියුමන් සෙන්ටර් එඩියුකේෂන්, මනුෂ්‍යයා කේන්ද්‍ර කරගෙන මනුෂ්‍යයාගේ ජීවිත කාලය තුරාම ඉගෙන ගන්න එක තමයි අධ්‍යාපනය කියන්නේ. නමුත් ආසියාවේ අපි, ලංකාවේ අපි අධ්‍යාපනය කියන්නේ යාව ජීව නෙමෙයි, යාව නිබ්බාන. නිවන් දකින්න තුරු, සසරෙන් එගොඩ වෙන තුරු අපි ඉගෙන ගන්න ඕන. ඒක බුද්ධ චරිතය හොඳම පාඩමක්. සාරාසංකේය කල්පලක්ෂය පෙරම්පුරුප බුදුහාමුදුරුව අවසාන අවුරුදු 6ක් අත්තදා බැලීම් කළා. එක පැත්තකින් අත්තකිලමනත්තාණු යෝගයේදී ගියා, එක පැත්තකින් කාමසිකල්කාණු යෝගයේදී ගියා. අන්තිමේ තමයි මධ්‍යම ප්‍රතිපදාවට ඇවිදින් බුද්ධාගම බුදුදාම බුද්ධත්වේ ලබා ගත්තා. කොච්චර ලොකු දෙයක් අධ්‍යාපනය කියන්නේ. දැනුම සහ අත්දැකීම් ඒකාබද්ධ කරගෙන ලබන විමුක්තියටයි අපි අධ්‍යාපනය කියලා කියන්නේ. දැන් ඔබ අවදින් ඉන්නේ විශ්වවිද්‍යාලයට. විශ්වවිද්‍යාලය කියන්නේ විශ්වාන්තර දැනුමක් ලබා ගන්න පුළුවන් ෂේම භූමිය. මගේ හැඟීම. මම පිටිසර ගමක ඉඳලා ඇවිදින්. මෙන් අවුරුදු 3ක් ඉඳලා එළියට ගියේ ලොකු අදිස්ථානයක් ඇතුව. මං වගේ තරුණයෝ කොච්චර ඉන්නවද ගමක ඉගෙන ගන්න බැරි. අපේ ගුරුවරුන්ගේ වර්ධ නිසා මගේ ගමේ ළමයි විශාල ප්‍රමාණයක් ඉස්කෝලේ යම අතෑරියක් ගහන නිසා ගුටි කාගෙන අර වර්තමාන සම්බාරයන් කියන්නේ කට්ට කාගෙන එනවා කියලා. අපි ඒ කට්ට කාගෙන ආපු නිසා අද ඔය ආයතින් දේශනයක් කරනවා. නැත්නම් ඒ ගහපු පාරේ මටත් කලකිරලා මං ගෙදර ගියා නම් අපි කවුරුවත්. ඒ නිසා මෙතෙන්ට ආවයින් පස්සේ තමයි අපිට එළිදරව් උනේ අපි කවුද කියලා. එනිසා විශ්වවිද්‍යාලය ඔබේ පෞරුෂය ඔබට තේරුම් ගන්න ඉඩ සලසන තැන. විශ්වාන්තර සම්බන්ධතාවය බුද්ධියෙන්, ඥාණයෙන්, දැනුමෙන් ඒක රාශි කරන තැන. මේක අපේ කාලට වඩා ඔබ හැමට ලේසි. ඇයි? ඔබට තාක්ෂණය තියෙනවා. ලෝකේ ඕන තැනකට යත්ත හැකි. කවුරු හරි මෙතනින් දරුවෙක් අධ්‍යාපනය ගැන කැමති නම් යන්ට ඉන්නේ ඉන්ටර්නෙට් එකේ අධ්‍යාපනය කියන විෂයට. සියල්ල ඉගෙන ගන්න පුළුවන්. එච්චර පහසුකම් තියෙනවා. මගේ මුණුපුරෙක් අහනවා, අත්තා වේගෙන්ම
ලෝකේ වැඩිම වේගෙන් යන්න පුළුවන් කාටද මොකද්ද කියලා මාත් කල්පනා කරලා මං කිව්වා ආලෝකය කියලා චි අත්ත දන්න දේ මොකද්ද මේක කරපු වැඩේ පොඩි එකා එයාගේ පුංචි ඉන්නවා එංගලන්තේ වෙලාවේ මං හිතන්නේ මේ මෙයාට ගැහුවා ටෙලිෆෝන් කෝල් එකක් මේ තිබිච්ච මොබිල් මොබිටෙල් එකෙන් කතා කෙරුවා කතා කරලා හලෝ කියලා නතර කෙරුවා නතරලා මාධ්‍ය බලන්න කියන දැක්ක නේද වේගෙන් යන්නේ මොකද්ද ආලෝකේද මං ගාන්තේට කතා කරුවා මේ පොඩි එකා අත්තා මතක තියාගන්න ඉලෙක්ට්‍රොනික කියලා මාට පොත වහලා දාන එක මාතිය රවුත්තුට බල්ලා ගියා යන්නේ තවත් තියෙන අය හද ඔය මිනිහා කතන්දර හුඟාක් තියෙනවා කියන්නේ ඒවා කොච්චර පහසු ගන්න ඉතින් ඒ නිසා ඔබ මේ අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න ඔබ මේ ඉස්කෝලේ විද්‍යාලයට එන්නේ විශ්වවිද්‍යාලයට එන්නේ දරුවනේ ඔබේ පූර්වාචාරින් ගරු කරමි අම්මලා තාත්තලාට වැඳලා ඒක ටික ටික දිය වෙනවා පුංචි කාලේ නිදන් යනකොටත් අම්මට තාත්තට වඳිනවා ඔහොම ඔහොම ගින් ඇඩ්වාන්ස් ලෙවල් වෙනකොට ඒක ටිකක් අඩු වෙලා වැඳීම වෙනකොට කිස් කරන්න පටන් ගන්නවා ආ ඒ දෙකමත් කරනවා ඔහොම ඔහොම ගින් දැන් නම් මං හිතන්නේ වඳින්න හිතෙන එකක් නැහැ මේ අත්දැකීමක් දෙන අපි විශ්වවිද්‍යාලයේ පිටේ ඇතුල් වෙච්ච කාලේ ඒක තාත්තා කෙනෙක් ආවා තුවායක් ඔළුවේ කරේ දාගෙන හොඳ ලස්සන ෂර්ට් එකක් ඇඳගෙන කුඩේ අනික් කරේ ඉල්ලගෙන පුතා හම්බ වෙන්නේ සුමංගලේ ගාව අපිට හම්බ වුණා අපි එහම මාමේ කොහෙද යන්නේ කියලා අපේ පුතා ඉන්න පුතේ නම මොකද්ද කිව්වම කිව්වා කියලා අපි දැක්ක මිනිහා එහා පැත්තේ ඉන්න කෑ ගහලා ඉඳ කිව්වා ආවා ආපුවම අපිට තාත්තා කියලා අඳුන්ලා දුන්නේ නැහැ මිනියා මග අර තාත්තා දෙක එහෙම හිට එහාට ගියා අපිට තේරෙනවා මේ මේ මෑන් අපිට මේ තාත්තා අඳුනලා දෙන්න කැමති නැහැ ඊට පස්සේ අපි ආයෙ කතා කරුවා කතා කරලා ඇහුවා කොහෙද යන්නේ ඔයා එකයිනේ මෙහෙට කවුද ඔය කියන්නේ නැහැ මිනියා එපාර අපි එකතු කරන ඇදින් සුමංගලේ ප්‍රතිමා ඉස්සරහ පිට ඉඳ ගන්න කිව්වා තාත්තට වාඩි වුණා පස්සේ අපි ඉස්සරලා වැඳා වැඳලා මේ තාත්තගේ පුතාට අපිට මතක විදියට 35 වතාවක් වැඳෙව්වා. වන්දලා මීට පස්සේ මතක තියාගන්න තාත්තා මේ මගේ කියලා හයියෙන් කියපන් කියලා අපි රැක් කෙරුවා. ඇයි? තමන්ට මදි පුංචිකම. ඒ තියෙන වටිනාකම් හරපද්ධති සේරම නැතුව යනවා. නැතුව ගිහින් අපි විශ්වවිද්‍යාලට ආවන් පස්සේ අමුතුම නිදහසක් ලබන්න පටන් ගන්නවා මන් දන්නේ හරිද වැරදිද කියලා පන්ති කාමරයට හරියට ඇඳුමක් ඇඳගෙන යන්නේ නැහැ සපත්තු දෙක හරියට පොලිෂ් කරගෙන යන්නේ නැහැ ෂේට් එක හරියට ඇඳගෙන යන්නේ නැහැ ඔළුව පීරගෙන යන්නේ නැහැ කියන්නේ හරියට වැඩ කියලා එහෙම එකක් නැහැ මොන වැඩක්ද ඇයි මේ චර්යාවේ වෙනස එච්චර විතරක් නෙවෙයි සමා වෙන්න ඕන මාචාර්තුමන්ලා අන්තිමේදී ලෙක්චරර් ලෙචා වෙනවා ප්‍රොෆෙසර් ප්‍රොපා වෙනවා මොකද මේ මොකද්ද මේ වෙන්නේ අපි කතා කරපු එතික්ස් කියනවා කොහෙද තියෙන්නේ කොහේ ආචාර ධර්ම මොකද්ද වෙන්නේ මේ මං අපි ඇහැට දැකපු දේ ඒ නිසා මේක කල්පනාවෙන් දැනුමයි බුද්ධියයි හරියට එකතු කරගෙන යහපත් පෞරුෂයක් හදාගන්න අපි උත්සාහ ගනිමු. තමුන්නාන්දම විශ්වවිද්‍යාලයට එන්නේ වෛද්‍ය විද්‍යාව ඉගෙන ගන්න. විශ්වවිද්‍යාලයට ඇතුල් වෙච්චහම විශ්වාන්තර දැනුම ලැබීමට වඩා එක එක විෂය ධාරාවන්ට ඇතුල් වෙනවා. දැන් මං කරපු විෂය ධාරාව තමයි ආර්ථික විද්‍යාව, ලෝක ඉතිහාසය සහ දේශපාලන විද්‍යාව මං කළේ. ඒක විෂය මම ඒකට සීමා වෙනවා. තව කෙනෙක් කලා විෂයන් වල කරනවා සමාජ විද්‍යාව. එයා සමාජ විද්‍යාවට සීමා වෙනවා. ඉංජිනේරුවා ඉංජිනේරු විද්‍යාව ඉංජිනේරු ඒවට සීමා වෙනවා. අනික හැම විෂයක්ම ගන්න. මේ හැම විෂයක්ම ඉතිහාසය ගන්න. මිනිස්සු ජීවත් වෙච්ච හැටි කතා කරන පුරා විද්‍යාව ඉතිහාසය. මේවා තමයි විෂය ධාරා. ඔබගේ විෂය ධාරාව වෛද්‍ය විද්‍යාව වෙනස මොකක්ද අනික් සියලු දෙනාම
මිනිස්සු කරපු දේවල් ගැන කතා කරනවා මිනිසුන්ට යමක් කරගන්න උගන්වනවා මිනිසුන්ගේ චර්යාව උගන්වනවා ඔබ මිනිසුන් හා මිනිසුන්ගේ ජීවිතයත් එක්ක සෙල්ලම් කරනවා ඔබ ළඟට විතරයි මිනිස්සු එන්නේ ඔබේ විශ්ේ සම්පූර්ණ කරගත්තන් පස්සේ ඔබ මිනිසුන්ගේ අවයවත් එක්ක ජීවත් වෙන්නේ බැරිදි විදිහකට ඔබ හැමදෙනා අවයවයක් යලි નિયમિત තන තිබ්බේ නැත්තම් ඒ මනුස්සගේ ජීවිතේම අවසන් වැරදි විදියට පුංචි නහරක් කැපුවොත් ඒ මනුස්සගේ ජීවිතේම අවසන් ඒ නිසා විශ්වවිද්‍යාලයක ඉන්න මට තේරෙන මං කල්පනා කළේ ඊහළම විෂය ධාරාව මනුස්සයා කේන්ද්‍ර කරගත්ත මනුස්සයාගේ අවයව හා ජීවිතයත් එක්ක කටයුතු කරන විෂය තමයි ඔබ අද හදාරන්න ඇතුල් වෙලා තියෙන්නේ දැන් මේක කරනකොට ඉතිහාසය ඉගෙනගත්ත මනුස්සයාට මොකටද මනුස්සකම ආර්ථික විද්‍යාව ඉගෙනගත්ත මනුස්සයාට මොකටද මනුස්සකම එයා කතා කරන්නේ මේ මේ සීමිත සම්පත් වලින් අසීමිත දේ කරගන්න මාචාර්ය ඉන්දරත් මහත්මයා උගන්වනු ගන්නන්නේ එහෙම මෙහෙම කරනවලු එහෙමකද ලොකු තට්ටයක් තියෙනවා කෙස් ගස් දෙක තුනයි තියෙන එක වහගන්න සීමිත සම්පත් වලින් අසීමිත බලාපොරොත්තුවක් ඉතිරි. ඔයදී අපිට හොඳට මතකයි. හරි මතකයි. මොකද තියන්නේ? කලමනාකරණය කරන්න මොකද්ද? ඒ සම්පත්තිය කොහොමද කලමනා කරන්නේ? ඊහළම ලාභේ ලබන්න. වෛද්‍ය විද්‍යාව. ඒ නිසා විශ්වවිද්‍යාලයක මා සලකන්නේ ඔය පින්වන්ත විතරක් නෙවෙයි. ඔය අය දුර්ලභ විෂයක් හදාරන්නේ ඔබයි මිනිසුන් එක්ක වැඩ කරන්නේ ඔබයි මිනිසුන්ගේ අවයව හඳුනන්නේ මිනිසා කවුද කියලා භෞතික වශයෙන් හඳුනන්නේ ඔබයි ඒ නිසා ඔබ මිනිස්සෙකුට වඩා මිනිසෙක් විය යුතුයි අති මානුෂ විය යුතුයි ඔබට මිනිස්සකම නැත්තම් අර මිනිස්සයා කොහොමද රකින්නේ මං චුටි උදාහරණයක් කියන්න මේ තරහ වෙන්න එපා ඔයා මම යනවා නුවර එළියේ උත්සවයකට පාන්දර යන්නේ අටාමාට මං ඉන්න ඕන වේගෙන් යනවා වංගු පාර එක වංගුවකදී මගේ ඩ්‍රයිවර් දඩාස් ගාලා වාහනේ නතර කෙරුවා මොකද බස් එක ඉස්සරහින් නතර කරපු නිසා පස්සෙන් වේගෙන් මගේ වාහනේ වාහනයක් කැපුණා දැන් කරගන්න දෙයක් නැහැ මං කියවා ඩ්‍රයිවර්ට බහලා බලන්න කියලා බලපුවාම සර් මගේ වාහනේ නම් ප්‍රශ්නයක් නැහැ එයාගේ වාහනේ නම් ඉස්සරහ පොඩි පට්ටම් කියලා මොකද මං ජිප් එකේ ගියේ ඒක බරයි ඒකේ හැප්පුණා පොඩි කාර් එක අරක පොඩි වෙලා ڇප්ප වෙලා ටිෂු එකක් වගේ ඉස්සරහ සෙල් එකේ කවුද කියලා අහගම්ම දොස්තර මහත්තයෙක් කිව්වා කොහොමද ඔයා දැනගත්තේ ගහලා තියෙනවා කිව්වා අර ලාංඡනයේ කාර් එක මං ඒ පාර බහලා ගියා ඉතින් මං එයාගෙන් අහුවා කොහෙද ඔයා වැඩ කරන්නේ නුවරෙදී කියලා මගෙත් ඉන්නවා දරුවා වගේ අද්දොස්තර මට ඔයත් මට දරුවා වගේ පේන්නේ ඒ නිසා මොකද කියන්නේ මට ඔක හදාගත්තා කිද ඔයගෙන වරද්දන් ඉතින් අප්පුවන්නේ දණන් ගාලා ඇයි ළඟින් ඔච්චර මට හදිස්සි ගෙදර ඉඳලා මම නෝර ඉඳලා ආවේ හදිස්සි ආය නම් මොකද කරගන්නේ මම අපිට ප්‍රශ්න නැහැ අපිට ඩැමේජ් එකක් නැහැ නේ මම මේ රැස්වීමකට යන්නේ මම යනවා කියලා ගියා රැස්වීමේ යද්දී එනවා පොලිසියෙන් 3 දෙනෙක් ඩ්‍රයිවර් එක මම ඒවා ජන්දරේ මොකද කියලා නෑ සර් අර මහත්තයාගේ මට විරුද්ධ පැමිණිල්ලක් දාලා තියෙනවා කාර් එකේ හැප්පුවා ඒ නිසා ඒක ඉන්ෂුරන්ස් ක්ලේම් එක කරගන්න අපෙන් ඉල්ලනවා මම කිව්වා එහෙම දෙයක් උනේ නෑනේ නෑ සර් මම ඕකට කියලා මහ නරක වචන මිනිහට කේන්චි නරක වචනයක් කිව්වා ඉතින් කිව්වා මට හිතුනේ මගේ දරුවෙකුට කිව්වා වගේ අයි මගේ දරුවෝ දොස්තරලා කියලා මට බය හිතුණා ගියා ගිහින් පොලිසියට ගිහින් මේ ඩ්‍රයිවර් අපේ ළමයා කැත විදියට කතා කරලා ඔහෙට දොස්තරකම දුන්නට වැඩිය හොඳයි. ඔහුගේ මොකද්ද තියෙන මනුස්සකම? මගේ කිසි වරදක් නැහැ කියලා අරම පොලිසිය උඩ බලන ඉඳලා පොලිසිය කියලා තියෙනවා දොස්තර මහත්තයාගේ වැඩේ දොස්තර මහත්තයා ඉන්ෂුරන්ස් එකෙන් කරගන්න. මෙයාට වැඩේ තියෙනවා මේක කරගන්න. බලන්න. මේ පොලි පොඩි සිද්ධියක් මං කිව්වේ. පුංචි ඔයාගේ සිද්ධි ගොඩක් මගේ ජීවිතේ තියෙනවා. කෝ මනුස්සකම? කෝ සත්‍ය ගරුක බව? වැලිටිය සෝරත හාමුදුරුව අපිට කිව්වේ විශ්වවිද්‍යාලය ශිෂ්‍යයා යනු යුක්ති ගරුක සත්‍ය ගරුක ගවේෂණ සීලී
විප්ලවවාදී ඔහොමයි අපිට කිව්වේ. කිව්වල නැද්ද? මන්ද අපේ කාලේ අපි එකක් දාලා හදාගත්තා. ඒක නෑ. ඒ මොකද වයිස් චාන්සලර්ම අපේ මැතිතුමාට පොඩි ප්‍රශ්නයක් ඒක විප්ලවවාදී කියන එකමයි. හරි හරි. එතකොට දැන් මේක බලන්න කො සත්‍ය කරුක බව. ඒ නිසා අපි පැහැදිලිවම ඔබතුමාලාගෙන් ඉල්ලන්නේ දරුවන්ගෙන් ඉල්ලන්නේ තමුන් මහා පූර්ණ පෞරුෂයක් ඇති විශ්වාන්තර මිනිසෙක් වෙන්න. විශ්වාන්තර මිනිසෙක් වෙන්න. මේක වෙන්න බෑ එතික්ස් නැති මිනිස්සුන්ට. මේ අද තමනාසලා දුන්න ඔත් එකේ දෙවෙනි එක තමයි එතික්ස් ගැන කියලා තියෙන්නේ. ආචාර ධර්ම තියෙන්න ඕන අපිට. ආචාර ධර්ම සහ වටිනාකම් නැති මිනිසුන්ට අනෙක් මිනිසුන් අතර මිනිසෙක් ලෙස බැබලෙන්නට බෑ. මේකට ගොඩක් කාරණා තියෙනවා. බලන්න. සොයන්න මේවා. අපි කොහොමද මිනිසුන්ට ආචාරශීලී වෙන්නේ? මම අවුරුදු 12ක් තිස්සේ මගේ දියවැඩියාවට බෙහෙත් ගත්තා. බෙහෙත් ගන්න දැන් මගේ වයසත් එක්ක මගේ දියවැඩියා උඩහට පල්ලෙහාට යනවා. මම ડોක්ටර්ගෙන් ඇහුවා අවුරුදු 11ක්ද 12ක්ද මම එතුමාගෙන් බෙහෙත් ගත්තා. මං ගියා සර් මට සමාවෙන්න මට හදිස්සියක් වුණා ටෙලිෆෝන් කරන්න ටෙලිෆෝන් නම්බරේ දෙන්න කියලා. දුන්නේ නැහැ. තුන් හතර සැරයක් කිව්වත් දුන්නේ නැහැ. මං ඊට පස්සේ කිව්වා මං සර් කියලා. මයි මට අවුරුදු 12ක් ඉගෙනනේ මාව රැක බලා ගන්නවා. මං ගියා ආයෙ මං මෙතෙන්ට එන්නේ නැහැ කියලා මං ආවා එන්න. ඊළඟ වෙන දොස්තර කෙනෙක් හොයාගෙන ගියා. එතුමාගෙන් මං ඉල්ලුවෙත් නැහැ. සතියකට සැරයක් මට කතා කරන්න බේන් ටෙලිෆෝන් නම්බර. මට හිතුණා මං කියපු එක මං අංජනම් බල්ලද මං ළඟට ගත්තේ කියලා මට හිතුණා ඒ වෙලාවේ අහනකොට. කොහො එතික්ස්. කොහො එතික්ස්. ඒ නිසා විෂයට අදාළ විෂමය කටයුතු කරන්න බෑ වෛද්‍යවරයෙක් විදියට. තමුන්නාන්සේලාට මනුස්සකමත් ඒ මනුස්සකමත් එක්ක යන ආචාර ධර්ම පද්ධතියකු තමන්ගේ පෞරුෂය වටා ගොඩනගා ගත්තේ නැත්නම් මැෂින් එකක් පමණයි ඊට වඩා දෙයක් නැහැ. ඒ නිසා මේ යුගයේ හරි අමාරු වෙනේ කරන් දෙයියන්ගේ මල්ලි තමයි සල්ලි වලටනේ අපි මූලිකත්ව දෙන්නේ ආචාර ධර්ම බල්ලට ගියා. සල්ලි තමයි එකම ප්‍රස්තුති අපි මෙහෙවන කියලා හිතන්නේ අපි. මේක හොඳ නැහැ. ඒ නිසා ලෙඩෙක් විදියට දකින්නත් තමන් ළඟට එන පුද්ගලයා හැබෑවටම දිනාගත හැකි ගණදෙනුකාරයෙක් විදියට දකින්න ඕන නම් එහෙම හරි තමන්ගේ ක්ලයන්ට්ස් තේරුම් ගන්න ඕන. අපි බැංකු විද්‍යාවේ කියන්නේ බැංකු ක්‍රමය කියන්නේ KYC know your customer. කෙනෙකුට තමන් ළඟට එන පුද්ගලයා අඳුනා ගන්න බැරි නම් තමන් දෙන්න යන සේවය සාර්ථක සේවයක් වෙන්නේ නැහැ. හරි අමාරු වෙන්නේ. ඒ නිසා මිනිසුන් හඳුනා ගැනීම වෛද්‍යවරුන්ට අනෙක් සියලුම විෂය ආධාරන්නන්ට වඩා අතිශයින්ම වැදගත්. මනුස්සකම ඉහළින්ම හිතේ තියාගෙන වැඩ කරන එක්කෙනා දෙයියෙක්. මං දන්න අනන්තය ඉන්නවා මල් පූජා කරලා මගේ ජීවිතය ගලවපු වෛද්‍යවරයා නැත්නම් දොස්තර මහත්තයා සිහිපත් කරනවා තුනුරුවන් මතක් කරලා පින් දෙනවා. ඒයි තමන්ගේ ජීවිතය ගලවපු ගැලවුම් කාර්යය. ඒ නිසා ඔබ හැමගෙන් මම අහන ප්‍රශ්නේ ඔබ වෛද්‍යවරයෙක් වෙනවාද? ඔබ වෛද්‍යවරයෙක් මනුස්සකමත් එක්ක ඒ මනුස්සකමයි වෛද්‍යවරයයි කියන පුද්ගලයා එකට එකතු වෙච්චාම ඔබ මිනිසෙක් නෙවෙයි මේ මිනිස් සමාජයේ මිනිසුන්ට සුවපත් කරන දෙවියෙක් බව මතක් කරමින් මගේ කතාවම නතර කරමු.